කියලා වැඩක් නෑ කෝච්චි ගැන කියලා වැඩන්න. එක කෝච්චියක් ආවා මේ මහරුරේ එක නිසි විදිහට මොකක් හරි පිළිතුරක් ලබා දෙන්න කියලා අපි ඉල්ලා සිටින්නේ. මිනිස්සුන් අතර මං කරන්නේ නැතුව. වෘත්තීය සමිතිත් මේ හැමදාම මේක ක්‍රියාත්මක කරන්න ඕනේ නෑනේ. ජනතාවගේ මුදල් තමයි ඉල්ලන්නේ. මේ මිනිස්සුන්ට මේ පින්පඩිකාරයන්ට පයින් ගහලා එලවලා දාලා හැමදාමට මේ ටික බාර දුන්නා නම් කිසිම ප්‍රශ්නයක් නෑ. එන්න ඉතින් බස් එකත් යන්න වෙනවා. මොනවා කරන්නද ඉතින්? මිනිස්සුන් අසරණ වෙනවා එච්චරයි කියන්නේ තියෙන්නේ. සාමාන්‍ය ඉල්ලීම් දෙන්න ඕනේ. හැම එකක්ම දෙන්න ඕනේ. අමයික අපි ඊයේ යන බැරුව හිටියේ ගෙදර. බස් එකේ තමයි යන්න වෙන්නේ නේද? රසාව කරන මිනිසුන්ට අමාරු වෙන්නේ නේද?